ಹೌದು ಕಾವ್ ಆಮೇಲೆ ಹಾನಿ ನೂನ ಸಹೋದರಿ ಕೌದ ಮಂಕೌದ ಸಹೋದರಿ ಸೇವಿಲ್ಲ ಸುಳುವಿಲ್ಲ ಮಾಯದು ಮಗಡ ಮಗಡ ಪಡ ಒಬ್ಬ ತುಮಿ ಕೌದ ಸಹೋದರಿ ಮಮನ ಅಧಿರಾಯ ರಂಜಲಿ ಇಸರ ನಾವುಟುನ್ನ ಬೆಂದಟ ಪಸ್ಸೆ ಮಾಯದುನ್ನ ಒಂದ ವಿಲಾವಟ ನಮ ವಿನಸ್ಕರಗನೇ ಇಲ್ಲನೆ ಸುರವೀರಾಯಿ ಅದ ಮನ್ ನದಿರಾಟ ವೈಲ್ಡ್ ಫಾರೆಸ್ಟ್ ಮೆಂಬರ್ಶಿಪ್ ಎಕ ತರಂದು ಉನ್ನ ಮುಖ ಕೆಲೆ ವನಚಾರಿ ಸಾಮಾಜಿಕ ಕಮ ನೆಹೆ ಸುರವೀರಾಯಿ ವೈಲ್ಡ್ ಫಾರೆಸ್ಟ್ ಕಿಯಾನೆ ಕ್ಲಬ್ ಏಕ ಏಕ ಸೋಷಿಯಲ್ ಕ್ಲಬ್ ಏಕ ಅದ ಕಾಲಿ ಜೀವತ್ತಿನ ಗ್ಯಾನು ಅಪಟ ಮೇ ಸಮಾಜಿತ್ತಿಕ ಗೆಟೆನ್ನ ಸಿದ್ಧ ವೆನವನೆ ಆಯಿ ಇಸ್ಸರ ಕಾಲಿ ಗ್ಯಾನು ಕುಸಿ ಅಮ್ಮಲ ವೇಲಾ ಹಿಟಿಯಟ ದೆನ್ನಂ ಅಪಿ ಸೋಷಿಯಲ್ ವೆಡ ಕರನ್ನೈ ಯಾನ್ನೆ ನೇದ ಅತ್ತಟ ಮೇ ಏ අපි දැන් ටික මොඩෙලා ස්ටයිල් වෙලා ඉන්න ඕන. ඒ වුණාට මට ස්ටයිල් කරන්න බෑ. අනේ මේ කාලේ නොකරන ස්ටයිල් කවද කරන්නද? නෝනා රජ මාලිගාවට ගියත් වවුලා ඉන්නේ එල්ලිලා. උපාලිගේ ලබන මාසේ පඩිය කට්. අනේ සර් එහෙම කරන්න එපා. මං උපමාවක් නිකුවේ. ඒ වුණාට ඒ උපමාව වැරදි. ඒකට තමයි ඒ දඬුවම. හරි උපමාව මොකද දන්නවද? කපුටා වොෂින් මැෂින් එකක දාලා කොච්චර හේදුවත් ඌ කොකෙක් වෙන්නේ නැහැ. හරියට හරි සර්. ඒක හරියට හරි. නියම උපමාව. නියම උපමාව. ඒ වුණාට ලබන මාසේ පඩිය කට්. මේ කතාව හිටියොත් අපිට ඩාන්සින් ක්ලාස් යන පරක් වෙනවා. ඌ නදීර ඉක්මන් කරලා යන්. නටන්න? ඔය ඇඟත් එක වන්නම් නටන්න පුළුවන්ද? කොන්ද උණුක් වෙයි. වන්නම් නෙමෙයි යන්නේ. මේ වට කියන්නේ හිප් හොප් කියලා. හිප් හොප්. හිපපොටේමස් නැටුව වගේ තියෙයි. කොහම වුණත් අන්තිමට මට තමයි පාඩු වෙන්නේ. මට මුකුත් වෙන්නේ නැහැ අනේ. ඔයා ගැන නෙවෙයි අනේ මං කිව්වේ. මේ ටයිල් ගැන. මේ ටයිල් එකක් දෙකක් හරි කැඩුනොත් එහෙම කාටද වියදම් කරන්න වෙන්නේ? ගමේ ඉඳද්දි නිකම්ම කාලා බිල ඉඳලා ඇඟ මහත් වෙච්ච එක විතරයි උනේ. අනික නටන එක ඇඟටත් හොඳයිනේ. බලන්නකෝ ආගේ ඇඟේ හැටි. නිකම්ම ජොල් වේගෙන එනවා. එක්සර්සයිස් කරන්න. නැත්තම් උදේට උදේට තත්ත්වේ පේන්නත් එක හොඳ බල්ලෙක් එක්ක ඇවිදින්න යන්න. ඉතින් ඔයා එන්නකෝ මාත් එක්ක ඇවිදින්න යන්න. ඔන්න කිව්ව කතාවක්. යන් අනේ යන්න අපිට පරක්කු වෙනවා. Tina app එක download කරගන්න. tina.lk with a pivisenna.